Recursion has many negatives. It repeatedly invokes the mechanism and consequently overhead of function calls. This can be expensive in both processor time and money space. Each recursive call causes another copy of the function variables, to be created. This can consume considerable memory. So දැන් මේකෙදී නැවත නැවත මෙයාව රන් වෙන හින්දා තමයි මේ දේවල් ටික කියලා තියෙන්නේ. Each recursive calls causes another copy of the function. එතකොට මෙයා හැම වෙලෙම රන් වෙන්න ගත්තී මෙයා copy එකක් තමයි රන් කරන්නේ. ඔරිජින් එක එළියෙන් තියෙනවා ඇතුලෙන් මෙයා නැවත නැවත රිටර්න් කරලා එයාවම කෝල් කරද්දී එයාගේ copy එකක් තමයි නැවත නැවත රන් වීම සිද්ධ වෙන්නේ. ඊට පස්සේ කියලා දෙනවා iteration normally occurs within a function, so overhead of repeated function calls and extra memory assignment is omitted. Iteration normally occurs within the function, so overhead repeated function calls and extra memory assignment omitted. දැන් function එකක් repeat කරගත්තොත් එහෙම ඒ වෙන දේ සහ අපි දැන් කතා කරන recursion function එක වෙන දේ ගොඩක් වෙනස්. දැන් normal function එකක් repeat කරනවා කියන්නේ loop එකක් ඇතුළේ function එකක් දැම්මොත් එහෙම එයාව කියන්නේ loop condition එක false වෙනකන් එයාව automatically run වෙනවා. දැන් අපි කතා කරන recursive function එකක එහෙම කරොත් එහෙම recursive function එකේදී සිද්ධ වෙන්නේ එයාගේ base condition එක false වෙනකන් අදාළ program එක run වෙලා output එකක් හදාගන්න එක. A recursive approach is normally chosen in preference to an iterative approach when the recursive approach more naturally mirrors the problem and results in the program that is easier to understand and debug. Another reason to choose recursive solution is that the iterative solution may not be apparent. එතකොට ගොඩක් වෙලාවට recursive වලින් කරගන්න පුළුවන් දේ ඒ විදිහටම අපිට loops වලදී එහෙම නැත්නම් iterative එකක් පාවිච්චි කරලා කරගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒකින්ද අපිට මෙන්න මේ කියන recursive functions පාවිච්චි ගන්න සිද්ධ වෙනවා. ඒකට ඔය වගේ භාවිතයන් තමයි තියෙන්නේ recursive function වල. ඒකට මේක පොඩි පාඩමක්. මම හිතන්නේ තව පොඩි කොටස් ටිකක් තියෙන්නේ. Write the function which accepts non-negative integer value and output a sequence of decimal digits represent the number of reverse order. For example, if the integer value is 587, the output should be 785. සරලව කියන්නේ කෝඩ් එක රිවර්ස් කරන්න කියන්නේ. 578 කියලා නම් මෙයාට 587. 87 කියලා නම් තියෙන නම්බර් එක මෙයාව චේන්ජ් වෙන්න ඕනේ. අග එක්කෙනා මුලට, මැද එක්කෙනා එහෙම්ම, නැවත මුල එක්කෙනා අගට. ඔය විදිහට මාරු වෙන්න ඕනේ. 785 කියලා. මේක කරන්න සරලව අපිට ඔය වගේ repetition එකක් නැතුව normally දැන් අපි කතා කරපු recursion function එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි ඒකට අදාළව තමයි example එක බලන්න හදන්නේ. මේ තියෙන්නේ මේ බලන්න දැන් පොඩි program එකක් තියෙන හැබැයි මේකෙන් අර කියපු ලොකු වැඩ ටික කරගන්න පුළුවන්. මෙච්චරයි තියෙන්නේ. මේකෙදි reverse කියන function එක අපේ recursive function එක integer n. ඒ කියන්නේ මෙයාට main එකේ ඉඳලා value එකක් එවනවා. අපි so මෙයාව active කරලා ගද්දි void main මෙයාගේ ඇතුලේ reverse n ට අදාළව 10 කියලා කියවන්නේ 700 ගන්න. අර ලොකු value එක ගන්න. 785. මේක අපි යුවගේම එතකොට මේක call වුණාට පස්සේ මේ value එක තමයි මෙතෙන් එන්නේ. 785. ඊට පස්සේ print කරනවා specify d n mod 10. mod එකෙන් අපි දන්නවා ඒ සංඛ්‍යාව 10න් mod කරනවා. මේක 10න් බෙදුවට පස්සේ 78යි 78 වරක් 10
780යි ඉතුරු 5යි. ඔන්න 5 කියන එක ඉතුරු කරගත්තා. ඊට පස්සේ මේ ලයින් එකෙන් ඒක print කරනවා. print කරා කියන්නේ පළවෙනි එක කෙනා ආවා. ඊට පස්සේ ඊළඟ ලයින් එකට යනවා if n divide by 10 not equal to 0. දැන් මේ අපි මේකමනේ කරලා තියෙන්නේ. දැන් n කියන සංඛ්‍යාව තාමත් අප්ඩේට් වෙලා ඉවර නැහැනේ. මේක කොහෙවත් අපි ආදේශ කරේ නැහැ. ආදේශ කරේ නැති හින්දා මේ විදිහට තියෙනවා. ඊට පස්සේ මෙතෙන්ට යනකොටත් තියෙන්නේ 785 කියන වැලියු එකම තමයි. එයාව බෙදලා බලනවා 10න්. එයාගේ මෙන්න මේක divide එකේ තියෙන ගාන මෙන්න මෙතනින් එන්නේ 78 not equal the 0ට. not equal කියන condition එක true වෙනවා. true වෙන නිසා true වුණොත් මෙන්න මේ if එක ඇතුලේ තියෙන condition එක මේ කියන්නේ මෙයාගේ ඇතුලට යනවා. reverse ඒ කියන්නේ ඔන්න දැන් recursive විදිහට එයාව නැවතත් call කරගෙන තියෙනවා. නැවතත් call කරගෙන තියෙනවා. call කරගද්දී මෙයාට දැන් අපි මේ විදිහට value එකක් එවනවානේ. ඒ වන value එක මෙතනින් හදලා යවලා තියෙනවා n divide by 10. n divide by 10 කියන්නේ දැන් මෙයාගේ තියෙන value එක අපි දන්නවා 78යි. අන්න 78 කියන එක තමයි දැන් මේ අවස්ථාව වෙන්නේ. දැන් අර 5 කියන එකක් නෑ මේකේ. දැන් මේ function එකට නැවත ආවේ අලුතෙන් මේව run වෙනවා කොපියක් විදියට. දැන් අලුතෙන් n ට ඇවිල්ලා තියෙන value එක 78යි. දැන් එතකොට අපිට මේ 5 කියන එක අයින් කරගන්න පුළුවන්. දැන් අයත් ඔය විදියට තියෙනවා. දැන් අපි බලමු මොකක්ද මේක අපි තියාගමු. හරි ඊට පස්සේ මොන දැන් 78 නාවේ 78 මම මේක ඇතුළත් නැවත මේව කරගන්නම්. මෙතෙන්ට ආවා 78 ආවට පස්සේ මෙතනින් දැන් print එකක් අයම තියෙන්නේ. මේ A1 එකේ 10න් mod කරලා ඉතුරු වෙන ගාන print ගන්න කියලා කියන්නේ. දැන් මේක අපි දන්නවා 78 10 7යි 4 10 70යි ඉතුරු 8යි. එහෙනම් 8 print කරන්න කියලා තියෙන message එක. එහෙනම් ඔන්න 8 print කරා. දැන් මේකේ මම ඉස්සල්ලා එහාටදී ප්‍රශ්නේ තිබ්බ ගානම කියලා මට ෂුවර් නෑ. මම නිකන් කැමති එකක් දාලා ගත්තේ 785 කියලා. ඒකම දන්නේ නෑ මට මතක නෑ හරියට. මේකම දාලා මම හදලා පෙන්නන්නම්. එතකොට ඕන වැලියු එකක් දැම්මොත් මේකම තමයි සිද්ධ වෙන්නේ කියන්නේ. මම කියන්නේ අයිඩියා එක තේරුම් ගන්න මේ ප්‍රෝග්‍රෑම් එකේ මොකද්ද වෙන්නේ කියලා. හරි. ඔන්න 8 ආවා. ඊට පස්සේ ඊළඟ ලයින් එක මෙතෙන් යනකොටත් තියෙන මෙයාගාව 7 කියන වැලියු එක 78 කියන එක. ඊට පස්සේ බලනවා මෙතන ඉතුරුලා තියෙන ගාන 0ට සමානද කියලා. not equal 0ට. ඒතර කන්ඩිෂන් එක true වෙනවා. ඊට පස්සේ නැවත එයාටම ගිහිල්ලා reverse කියන එයා විසින් එයාම call කරගන්නවා. එතකොට මෙයාගේ ඇතුළට යන්නේ n divide by 10. n divide by 10 කියන්නේ අපි දන්නවා n ගේ value එක තාම 78යි. 78 10න් බෙදුවට පස්සේ ඉතුරු වෙන ගාන. මෙන්න මේක තමයි 7. 7 කියන value එක ඔන්න නැවත එනවා මෙතන. එතකොට දැන් 8ක් නැහැ. නැවත මෙයාලා ඉඳන් run වෙනවා. දැන් ඔහම තියෙනවා. දැන් මේ values change වෙලා තියෙනවා. දැන් අපි යවපු ඉලක්කම් තුනේ කොටසින් ඉලක්කම් දෙකක් හරි. දැන් 7 ආවා. දැන් 7 10න් බෙදනවා. 7 10න් බෙදුවට පස්සේ අපි දන්නවා 7ට 10 ඒව නෑ. එහෙනම් 0යි 10ට 0යි ඉතුරු 7යි. sorry මෙතන වෙනස් වෙන්න ඕනේ. මෙතන 0යි 10ට 0 ඉතුරු 7යි. හරි. ඊට පස්සේ මෙතෙන් ආවේ 7නේ. 7 ආවට පස්සේ මෙතෙන් යනවා. divide mod කරාට පස්සේ ඉතුරු වෙන ගාන mod එකේ තියෙන ගාන තමයි මෙතන print කරන්නේ. එහෙනම් දැන් මෙයාලා තියෙන 7 print කරනවා. අන්න 7 print කරා. ඊට පස්සේ ඊළඟ line එකට යනවා. දැන් මෙතන බලනවා n divide by 10. n divide by 10 කියන්නේ 7 10න් බෙදුවට පස්සේ ඉතුරු වෙන ගාන බිඳුවද. දැන් ඔන්න බිඳුවයි. එහෙනම් මේ condition එක අපි දන්නවා දැන් මේක මෙහෙම අහලා තිබ්බොත් මෙහෙමද කියලා අහලා තිබ්බොත් අපි දන්නවා true කියලා. දැන් මෙහෙම අහලා තිබ්බොත් not equal කියලා තියෙන්නේ. not equal වුණොත් හරි not equal ද බිඳුව කියන එක not equal ද බිඳුවට. අපි දන්නවා බිඳුව not equal නෑ equal. එහෙනම් මේක condition එක false වෙනවා. condition එක false වෙනවා කියන්නේ program එකෙන් exit වෙනවා. කියන්නේ මේ function එක දැන් මේ විදිහට run වෙලා ඉවරයි. ඔන්න එතකොට අපිට output වෙලා තියෙනවා 587 කියලා එකක්.
අපි දුන්නේ මෙයාට 785 කියලා. මෙයා දැන් මේකෙන් රිවර්ස් කරලා තියෙනවා. අපි අවපේක මේකේ අනිත් පැත්තට. මේ ප්‍රෝග්‍රෑම් එක ඇප්ලයි කරගන්න පුළුවන් ඉන්නේ values තියෙන එකට විතරයි. ඒ string එකකට වගේ මේ දේ පාවිච්චි කරන්න බෑ. normal integer වගේ value එකක් තියෙන එකට පුළුවන්. ඔක තමයි සිද්ධ වෙන්නේ. මේ ප්‍රෝග්‍රෑම් එක තේරුණා. එයා විසින් කොහොමද කෝල් කරගන්නේ? මෙයාගේ ඇතුලෙන් සිද්ධ වෙන්නේ මොකද්ද? ඒ එක්සැම්පල් එක පැහැදිලිද? දැන් මේ ඊළඟ ස්ලයිඩ් එකට ගිහිල්ලා පැහැදිලි කරන්න නැතුව මම මෙතන පැහැදිලි කරේ ඒ ටික. මොකද්ද මේක සිද්ධ වෙන්නේ කියලා. පැහැදිලි නම් අත උස්සන්න. හරි. මේ තියෙන්නේ වෙන දේ. මේකෙදිත් ඒ මම කියපු දේම තමයි තියෙන්නේ.